හදන්නේ ඔයාලට ගොඩක් පහසුවෙන් මහ ගන්න පුළුවන් crop top එකක් ගැන. ඉතින් මේක ගොඩාක්ම පහසුයි. දැන් මෙහෙම ගන්න ඇති ඕන කෙනෙකුට උනත් මහ ගන්න පහසු එකක්. බලමු මේක අපි කොහොමද කරන්නේ කියලා. ඉතින් මම මෙතන අරන් තියෙනවා විස්කෝස් 60 පළල යාර 3 කාලක්. යාර 3 කාල ඇති සාමාන්‍යයෙන් ටිකක් ඉතුරුත් වෙනවා. යාර 3 කාලක් අරන් තියෙනවා. ඉතින් මේකේ මේ මම කොලේක ඇඳලා පෙන්නන්නම්. කොලේ කරගන්නත් ඕනේ මේ විදිහටමයි. මොකද මේකේ print එකක් තියෙන නිසා මේක ඔයගලන්ට අපහැදිලි වෙයි. ඒක නිසා මම කොලේක ඇඳලා පෙන්නන්නම්. මේක ගොඩක් ලේසි එකක්. බලන්න මෙතන මම යාර 3 කාලක් කියලා තියෙනවා මෙතන. යාර 3 කාලයි බලවාටි තියෙනවා මේ දෙපැත්තට. අපි මේක නමද්දී මෙන්න මෙහෙම බලවාටි දෙක මෙහෙම යටට නැවත ඊට පස්සේ මේ පැත්තට පැහැදිලි ඇති. එතකොට බලවාටි දෙක තියෙන්නේ මේ පහළට. මෙතන තියෙන්නේ නැම්ම. උඩත් තියෙන්නේ අපේ නැම්මක්. මෙතන බලන්න මේ නැම්මේ ඉඳන් මෙතන නැවි දෙකක් තියෙනවා. මේ පැත්තට අඟල් 12ක් ලකුණු කරනවා. මේ නැම්ම මුදුනේ ඉඳන් පහළට අඟල් 17ක් හරි 18ක් හරි ලකුණු කරන. සාමාන්‍යයෙන් මෙතන මම ලකුණු කරන්නේ උරෙස් ඉඳන් ඔයගලන්ගේ ඉන ළඟට තියෙන උස තමයි ලකුණු කරන්නේ. මම මෙතන 17ක් අරන් තියෙනවා. නැවත ඊට පස්සේ මේ හරස් රේඛාවේ පැත්තට ලකුණු කරලා තියෙනවා අඟල් 13ක් ලකුණු කරලා අපි මේක මෙන්න මෙහෙම යා කරගන්නවා. ඊට පස්සේ මේ නැම්ම මුදුනේ ඉඳන් මේ පැත්තට අඟල් 3ක් මේ පැත්තට අඟල් 3ක් මෙතන මේක අඩු වැඩි කරගන්න පුළුවන්. කර හැඩයක් අඳින්න යන්නේ මෙහෙම අපි කර හැඩයක් අඳිනවා. ඊට පස්සේ අපිට මේ ටික මේ විදිහට කපා ගන්න තියෙනවා. මෙන්න මේ විදිහට තියෙන්නේ මේක දිගෑරියම තියෙන්නේ මෙන්න මෙහෙම. මේකත් අයින් කරන්න එපා. මේකත් තියාගන්න. මම කියන්නම් හේතුව මොකක්ද කියලා. මේක මේ විදිහටම තියාගන්න. ඊට පස්සේ තව අපිට පටි දෙකක් කපා ගන්න ඕනේ මේ ඉතුරු කෑල්ලෙන් බලමු. ඊට පස්සේ අපි පටි දෙකක් කපා ගන්න ඕනේ. අඟල් 20ක් දිග අඟල් 9ක් පළල පටි දෙකක් ඕන වෙනවා. ඊට පස්සේ තව අඟල් 15ක් දිග අඟල් 1මාරක් පළල පටි දෙකක් ඕන වෙනවා. ඊට පස්සේ අපිට මේ ටික මේ විදිහට තියෙන්නේ. මම ඔයාලට කිව්වා මෙන්න මේ කරෙන් අයින් කරපු කෑල්ල තියන්න කියලා මේ විදිහට තියාගන්න කියලා. ඊට පස්සේ අපි කරන්නේ රෙදි කෑල්ලක් අරගෙන මෙම හතරට නමලා මෙන්න මේ විදිහට තියලා පැහැදිලි ඇති. ඔයාලට මම මේ ඇත්තටම කියලා දෙන්නේ මේ විවිධ ෆේසින් අල්ලන ක්‍රම. ඉතින් ඔයාලා එක තේරුම් ගන්න මේ විදිහට අපි මේ හැඩේ රවුම හතරට නමපු එක මේ විදිහට තියලා ඇඳලා ඔයාලට කැමති පළලක් මෙතන ඉඳන් මේ පැත්තට දාන්න පුළුවන්. අඟල් 1මාරක් හරි 2ක් හරි දාලා අපිට මේක කපා ගන්න පුළුවන්. බලමු. මෙන්න මේ විදිහට තමයි අපේ රෙදි කොටස් ටික කැපෙන්න ඕනේ. දැන් මේක තමයි අපේ කර. ඊට පස්සේ ඔයගලන්ට තියෙන මේ වටේට අඟල් භාගයක් මහුම් වස්මන් තියලා තියෙන්නේ. ඒ භාගෙට අඟල් භාගෙට වටේටම මහන්න. මේක තමයි අපේ ඒ කරේ ෆේස් එක මෙන්න මේ විදිහට තියලා වටේට මහ ගන්න තියෙන්නේ. ඔයාලට පැහැදිලිව බැලුවොත් පේනවා ඇති. මෙතනින් මම මහුමක් දාලා තියෙන්නේ ෆුට් සයිස් හිටින. දැන් මේක ඔයාලට තියෙන්නේ මහ ගන්න. මම මේක මහලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේකේ වෙනද වගේම මෙහෙම තියලා අවුට්ලයින් එකක් ගහගන්න වටේටම. බලන්න මේක මම අවුට්ලයින් එකක් ගහලා තියෙන වටේටම. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඕනම් මෙතන ඕලොක් කරලා මේක අනිත් පැත්තට නමලා අයන් කරගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට මේක මෙහෙම නමලා පොඩි වාටියක් සමාවෙන මේ කර මහන විදිහට වෙනද වගේම මේ විදිහට කර මහ ගන්නත් පුළුවන්. මේ විදිහට තමයි අපි කර මහ ගත්තම තියෙන්නේ. ඊට පස්සේ අපි පටි දෙක මහන හැටි බලමු. මෙතන පොඩි පටි දෙකක් තියෙනවා. ඒක දැන් සාමාන්‍යයෙන් මෙහෙම නමලා ඔයාලට කැමති විදිහකට මෙන්න මේ විදිහට දිගටම මහ ගන්න මහුමක් දාන්න. මෙහෙම මහලා මේක කෙලවරකින් චුට්ටක් මේක ඇතුළට නමලා මෙන්න මේ විදිහට පැහැදිලි ඇති මේ විදිහට මහ ගන්න. දෙකම මේ විදිහට මහ ගන්න. මේ පටි කියන්නේ පොඩි පටි දෙක.
මේ ලොකු පටි දෙක මම එක පටියක් ටිකක් දිගට කැපුවා. ඉතින් ඔයගලන්ට කැමති විදිහට මේක දිග වැඩි අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන පොඩි හැඩයක් තියන්න ඕන නිසා මෙහෙම තියලා මෙන්න මෙතනින් මේ විදිහට කපනවා. ඊට පස්සේ මේක බලන්න මෙහෙම තියලා අඟල් කාලට හිටින්න මේක මෙහෙම නෙවුවා. ඊට පස්සේ නැවත මේක මෙහෙම හැරෙව්වා. ආපහු කෙලින්ම හදන්න ගියා. අනිත් පටියත් මේ විදිහටම තමයි මහගන්න ඕනේ. ඊට පස්සේ අපි මහගත්ත පටි දෙක මේ විදිහට අනිත් පැත්ත හරවලා මේ පොයින්ට් හරියට තියන්න. මේ විදිහට මම පටි දෙක අයන් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේකට සම්බන්ධ කරලා මහන හැටි බලමු. මෙන්න මේ විදිහට තමයි මේක අපි මහලා ඉවරනම තියෙන්නේ. මම මෙන්න මෙතන ඉඳන් අඟල් භාගයක් විතර මෙහාට කරලා තමයි මේ ලොකු පටිය තියලා තියෙන්නේ මේක යටට. ඊට පස්සේ අපි වලට පේනවා ඇතිනේ. මෙහෙම තියලා මේ බ්ලවුස් එකේ පැත්තටම තමයි මම මේ පටිය දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේක මෙහෙම තියලා මහ ගන්නවා. අපි නැවත මේක මේ පැත්තට දාලා තව මෙහෙමක් මහනවා. මේ විදිහටම තමයි අනිත් ලොකු පටියක් පොඩි පටියයි දෙකම මහ ගන්න ඕනේ. බලන්න. මේ විදිහට තියෙන්නේ. මේ පැත්ත මෙහෙම තියෙන එතකොට පැහැදිලි ඇති. මේ විදිහටම තමයි අනිත් පැත්තෙත් මේ ලොකු පටිය අල්ලගන්නේ. මේ ලොකු පටි දෙක මම දැන් අල්ලලා තියෙන්නේ. ඔයාලට මේ විදිහටම තමයි අනිත් පොඩි පටි දෙකත් අනිත් පැත්තට සම්බන්ධ කරලා මහ ගන්න ඕනේ. මේ විදිහට තමයි තියෙන්නේ. දැන් මහලා ඉවරුණාම ඉතින් ඔයාලට අලුත් අත්දැකීමක් දැන් බලනවා ඇති. මේක අඳින්නේ කොහොමද කියලා. මේ පැත්තට පොඩි පටි දෙක අල්ලලා තියෙනවා. දැන් අපි මේක අඳිනකොට මේ පොඩි පටි දෙක ඉස්සරහා පැත්තට හිටින්න තමයි අඳින්නේ. ඩමියට දාලා බලමු ඔයගලන්ට අලුත් අත්දැකීමක් වෙයි. බලමු මේක හරි ලස්සන ක්‍රොප් ටොප් එකක්. බලමු කොහොමද තියෙන්නේ කියලා. ඉවෙන් දාන්න ඕනේ. එතකොට මේ පොඩි පටි දෙක තියෙන පැත්ත ඉස්සරහට හිටින්න තමයි මේක දාගන්න ඕනේ. මෙහෙම තියෙන ඊට පස්සේ අපි මේ පොඩි පටි දෙක මේ පැත්තෙන් අල්ලලා පිටිපස්සට අපි ගැට ගන්නවා. ඉස්සරහා පටි දෙක පිටිපස්සට ගැට ගැහුවා. ඊට පස්සේ පිටිපස්සේ පටි දෙක අපි ඉස්සරහට තමයි ගැට ගහ ගන්න ඕනේ. ඉතින් මේ විදිහට තමයි අපේ ක්‍රොප් ටොප් එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේක අඳිනකොට මෙන්න මේ බ්‍රා කට් එක ළඟට හිටින්න ලස්සනට මේක ගැට ගහ ගන්න මතක තියාගන්න. එතකොට අමුතුම ලස්සනක් වෙනවා. ඉතින් බලන්න try කරලා කොහොමද ඔයාලට මහ ගන්න පුළුවන් මේක ලස්සනට තියෙයි මහලා බලන්න. කියලා දුන්න පාඩමේ මොන හරි ගැටලු තියෙනවා නම් මට කෝල් කරන්න. ඒ වගේම මම මේ කරන පාඩම් වල බ්ලොග් ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලා මට කෝල් කරන්න 077 47 39 200 යන නම්බර් එකට කතා කරලා ඒ ගැන විස්තර දැනගන්න පුළුවන්. ඒත් එක්කම අද කරපු වීඩියෝ එක ගැන ඔයගොල්ලෝ සෑහෙනකටපත් වෙනවා නම් ලයික් එකක් ගන්න අමතක කරන්න එපා. ඒත් එක්කම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තවත් මේ වෙනුවෙන් පාඩම් වීඩියෝ හමු වෙමු. ආයුබෝවන්.